Hello guys, උග දවසකින් ආය වීඩියෝ කරන් එනවා කවුලන්න ඩොලර් අපි 127 ඉඳන් අපි කොහොමද 100ට 200ට යන්න කියලා මම මේ වීඩියෝ සීරීස් එකෙන් කරනවා මගේ 127 ඉතින් මම ඊළඟ ට්‍රේඩ් එක අනිවාර්යෙන් අප් එකට ගන්නවා $5 වලින් ට්‍රේඩ් එක මම අප් එකට ගන්න හේතුව මෙතන ෆේක් එන්ගල්ෆින් පැටර්න් එකක් හැදෙන්නේ මම ඒකයි අප් එකට ට්‍රේඩ් එක ගන්නෙ මම අරගෙන තියෙන ඩිජිටල් එකෙන් යුරෝ JPY අපි බලමු අවසාන මොහොතේ යන ට්‍රේඩ් එකට මොකද වෙන්නේ හරි ගයිස් හෝල් නම් එක ළඟටම ගිහිල්ලා රිජෙක්ෂන් එකක් ගන්නවා අපකට ඒක අනිවාර්යෙන් අපකට යන්න ඕනේ මේක ග්‍රීන් කැන්ඩල් එකක් හැදෙන්නේ බලලා බලන්න තව තප්පර 24ක් තියෙනවා අපි බලාගෙන මොකද වෙන්නේ කියලා රයිට් මතක තියාගන්න ඩිරෙක්ෂන් එකටම අනිවාර්යෙන් ට්‍රේඩ් කරන්න එපා ඩිරෙක්ෂන් එකෙන් ඩිරෙක්ෂන් එකත් එක්ක අනිවාර්යෙන් ට්‍රේඩ් එක ගන්න අනිත් පැත්තට නම් කවදාවත් ට්‍රේඩ් එක ගන්න හිතන්නවත් එපා බලන්න ඔයාලා දකින්න ඇති මම මේ ට්‍රේඩ් එක වින් කරා ඩොලර් 132යි අද දවසේ ට්‍රේඩ් එක මගේ කම්ප්ලීට් මම ඔයාලට මේක කරන්නේ 127 ඉඳන් කොහොමද account එක ඩොලර් 200 වෙනකන් ගෙනියන්නේ කියලා. හොඳට මතක තියාගන්න ට්‍රේඩ් කරනකොට ඔයාලගේ concept මතක තියාගන්න මයි ට්‍රේඩ් කරන්නේ මොකද්ද මාකට් එක OTC ද කොහොමද කින්ද මන්ද කියලා හොඳට මතක තියාගෙන ට්‍රේඩ් කරන්න. ආයේ මම ආයේ කියනවා practice make perfect. ඒකින්ද හැමදාම ප්‍රැක්ටිස් කරන්න ප්‍රැක්ටිස් එක අමතක කරන්න එපා. ඔයාලට වරදින්නේ නැහැ අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. ඔයාලගේ එක මෙතඩ් එක තියන්නේ එක හොඳට ස්ටඩි කරන්න කොතනද වැඩ කරන්නේ ඔයාලා ඉන්ඩිකේටර් දාලා දෙක මේව කරන්නේ ටෙක්නිකල් ඇනලයිස්ද ෆන්ඩමෙන්ටල්ද කියලා දන්න හැබැයි බයිනරි ඔප්ෂන් වලට අනිවාර්යයෙන්ම ටෙක්නිකල් ඇනලයිසිස් තමයි යන්නේ නිවුස් වැදගත් වෙනවා ඒ ටයිම් එක ට්‍රේඩ් කරන්න එපා කියන්නේ මම මාකට් එක වොලටිලිටි වැඩි ඒක නිසා ඒ වෙලාවට රිස්කි වැඩි පුළුවන් තරම් නිවුස් අවොයිඩ් කරලා ට්‍රේඩ් කරන්න බලන්න අපි තව වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙමු. හරි ගයිස් ජය වේවා.